හෙලෝ ගයිස්, ඔයාලව සාදරයෙන් පිළිගන්නවා අලුත් වීඩියෝ එකට. ඔයාලට අද ගෙනා ඔයාලට වටිනා කියන වීඩියෝ එක මේක මගේ මොබයිල් එකෙන් YouTube කොහොමද කරන්නේ වීඩියෝ එඩිටිං ඔක්කොම මුල ඉඳන් ඔක්කොම කියලා දෙනවා මම කරන විදිය ඉඳන් මුල ඉඳන් ඔක්කොම. මේක තමයි පළවෙනි වීඩියෝ එක. අනිවාර්යෙන් ඔයාලා කමෙන්ට් අනිවාර්යෙන් ඕන ඉස්සරහට ඔක්කොම වීඩියෝ දාන්නද කියන එක ඔයාලා බලන විදිහ අනුව තමයි මම ඒක තීරණය කරන්නේ. නැත්තම් වීඩියෝ සීරීස් එකක් පටන් ගන්නවා. මේක පළවෙනි වීඩියෝ එක. මේ විදිහට තමයි අපේ YouTube එකට ගියාම Google Chrome එකෙන් කරමු මොබයිල් එකෙන් ලොග් වෙන්න ඕනේ. මේ විදිහට පෙන්නන්නේ. ඊට පස්සේ අපි desktop site එකට දාන්න. මෙතන උඩ dot තුන click කරලා මේ desktop විදිහට අපිට හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ කම්පියුටර් එකේ විදිහට අපිට පුළුවන් YouTube ෆෝන් එකෙන් පේන විදිහට හදා ගන්න මේ විදිහට. ඊට පස්සේ අපිට මෙතන පෙන්නනවා අපේ ඊමේල් එකේ අයිකන් එක. සාමාන්‍ය ඊමේල් එකක් හදා ගන්න දන්නා ෆෝන් එකේ ඊමේල් එකක් තියෙනවා අපේ. ඔයාලා YouTube channel එක පටන් අලුතෙන් ඊමේල් එකක් හදාගන්න ඒක වලට වටිනවා. ඊට පස්සේ මෙතන channel එකට ගියාලා UI channel කියන තැනට ගියාට පස්සේ මෙතන customize channel කියලා පෙන්නනවා. එතනින් ගිහින් තමයි අපි channel එක හදන්න පටන් ගන්න. ඒකටම අපි customize channel එක ඊට පස්සේ customize channel ගියාට පස්සේ අපි මේ වගේ interface එකකට වැටෙනවා. මෙතන තමයි අපි channel එකේ වැඩ ටික පටන් ගන්න. මුලින්ම අපි මේ වැටිලා තියෙන්නේ සාමාන්‍ය YouTube එකට ගියලා අපිට මේ ටික නම් පෙන්නනවා. මේක ඇත්තටම වැදගත් නෑ. වැදගත් නැත්තේ නෑ. දැනට වැදගත් නෑ. මම මේ ගැන ඉස්සරහට කියන්න. අපි මේ වගේ තැනකට වැටෙනවා channel එකේ. මෙතන උඩින්ම තියෙන අපි profile pic එක. Facebook හදද්දී අපි දානවා වගේ profile image එකක් දා ගන්න ඕනේ. අපි මෙතනින් අපේ browser කියන එකට ගිහිල්ලා අපිට පුළුවන් අපේ gallery එකේ තියෙන ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න. ඔයාලට ලස්සන ෆොටෝ එකක් channel එකේ නම දාලා හදා ගන්න පුළුවන්. මම මෙතන මගේ gallery එකේ තියෙන normal ෆොටෝ එකක් දානවා. ඒ වගේම channel එක අපි හදන්නේ මොනවා සම්බන්ධයෙන්? ඒ කියන්නේ අපිට පුළුවන් ඉගෙන ගන්න දේවල් දාන්න පුළුවන්. එතකොට ඒ වගේ දේවල් දාන්න පුළුවන්. මෙතන දෙවනියට තියෙන්නේ cover photo එක. අපිට cover photo එක channel එකේ නම දාලා cover photo එක දාන්න පුළුවන්. ඒ ටික තමයි එතන වැදගත් විදිහට තියෙන්නේ. ඊට පස්සේ channel එකට name එක. මේක අනිවාර්යෙන් වැදගත්. අනිවාර්යෙන් වැදගත් කියන්නේ සාමාන්‍යයෙන් අපි දාන්න ඕනේ කාට හරි කියන්න ලේසි පහසු කෙටි නමක් දාන්න ඕනේ. පුළුවන් තරම් කෙටි නමක් දාන්න තරමට තමයි හොඳ. මම මෙතන දානවා game hub කියලා. සාමාන්‍ය මම channel එක දැන් ඔයාලට මේ පෙන්නන්න හදන්නේ. මේ channel එක මම භාවිතා වෙන්නේ නැති වෙයි. gamehub.lk කියලා දැම්ම සාමාන්‍ය කෙනෙක්ට කියන්න ලේසියි. එතකොට game මම මේ ගේම් පැත්තෙන් හදන්න හිතාගෙන ඉන්නේ. මේ channel එක හදන්නේ ඔයාලා හදන පැත්තට ඔයාලා නම ගැලපෙන විදිහට දාන්න. cooking නම් cooking කැමති එක. ඊට පස්සේ මෙතන channel එක අපි හදන්නේ මොනවා ගැනද? මොනවා පිළිබඳවද කියලා කෙටියෙන් මෙතන දාන්න. ඔයාලා cooking channel එකක් කරන්න පුළුවන්. ඒතකොට ඉගෙන ගන්න දේවල් දාන ඒ වගේ එක එක්කෙනාට තමන් කැමති දේවල් දාන්න පුළුවන්. ඊට පස්සේ channel එකේ description එකක් දාන්න. මෙතන අපේ channel එක link එක තියෙනවා. අපි කාට හරි link එකක් දෙනවා නම් channel එකේ මේක copy කරලා දුන්නා. හරිම ලේසියි. එයාට ඒතර අපේ channel එක ගිහින් search කරලා යන්න ඕන. ඊට පස්සේ මෙතන තියෙනවා add link. අපිට පුළුවන් අපේ channel එකට අපි Facebook page එක account එකක් තියෙනවා. ඒක link කරලා අර උඩින් පේන්න අපේ channel එක කවුරු හරි බලද්දි Facebook account එක පේන්න හදන්න පුළුවන්. ඊට පහළ තියෙන ඊමේල් එකක් ඇඩ් කරන්න. අපිට පුළුවන් අපේ ඊමේල් එකට අමතරව තව ඊමේල් එකක් ඇඩ් කරගන්න. අපි යාළුවෙක් එක්ක එකතු වෙලා කරන්න වගේ එහෙම කරන්න පුළුවන්. එතන වැදගත් දේවල් ටිකකට තියෙන ඒ ටික ගන්නට සිලෙක්ට් කරා. ඊට පස්සේ මෙතන උඩ තියෙනවා publish කියලා. ඒක දුන්නට පස්සේ අපේ channel එකේ වැඩ 150ක් පොඩේ ඉවරයි. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අපිව ගේනවා. මෙතන අපිට වීඩියෝ අප්ලෝඩ් කරන්න මෙතන
පැත්තකින් පෙන්වනවා. ඒක අපිට අප්ලෝඩ් දීලා වුණා අපි හදපු වීඩියෝ අනම්මනම් ෂෝට් වීඩියෝ තියෙනවා නම් අප්ලෝඩ් කරන්න පුළුවන්. සාමාන්‍ය ෂෝට් වීඩියෝ වගේ නම් අපිට වීඩියෝ එක අප්ලෝඩ් කරන එක නිකන් YouTube වගේ ඇප් එකකින් ලේසියෙන්ම කරගන්න පුළුවන්. මෙතන අපේ channel එකේ subscribers count එකක් පෙන්නනවා, summary එක පෙන්නනවා. කියන අන්තිම දවස් 28 අපේ channel එකේ views පැය කීයක් අපේ වීඩියෝ බලලා තියෙනවද ඒ ටික මෙතන KTM පෙන්නනවා. මෙතන උඩක් තියෙන වීඩියෝ එක අප්ලෝඩ් කරන්න කොහොමද? මෙතන create කියන තැනට ගිහිල්ලා live එකක් දෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි Facebook එකෙන් කරන්නේ මේකෙන් කරන්නත් පුළුවන්. ඒ කියන්නේ අපිට live එකක් දෙන්න, වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න, ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න, පෝස්ට් එකක් දාන්න ඔක්කොම කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මෙතන වීඩියෝ කියලා අයිකන් එකක් තියෙන. ඒකට ගියලා අපි අප්ලෝඩ් කරලා තියෙන වීඩියෝ ඕලිමට උතන පෙන්නනවා. එතකොට එතන පෙන්නනවා වීඩියෝ පබ්ලික් දාන්න පුළුවන්, ප්‍රයිවට් දාන්න පුළුවන්. අපි වීඩියෝ එකෙන් කීයක් earn කරලා තියෙන ඒවා පෙන්නනවා. ඊට පස්සේ අපේ වීඩියෝ බලන විදිය, දවස් 28 පැය ගාන, subscribe කීයක් වැඩි වෙලාද ඒ ටික මෙතන පෙන්නනවා. විනාඩි 60ක් ඇතුළත අපේ වීඩියෝ කී දෙනෙක් බලලාද ඒ ටික පෙන්නනවා. ඊට පස්සේ මෙතන channel එකේ comments ටික ඒ ටික පෙන්නනවා, mention කරපුවා. ඊට පස්සේ channel එකේ subtitles. ඒක එච්චරම වැදගත් නෑ. ඒක සාමාන්‍ය channel එක reach වෙන විදිහ තියෙන්නේ ඒක. ඊට පස්සේ මෙතන තියෙනවා අපි copyright. අපි කාගේ හරි දෙයක් හොරෙන් අරගෙන දැම්මොත්, නැත්නම් අපේ දෙයක් කවුරු හරි අරගෙන දැම්මොත් ඔතන පෙන්නනවා. ඒක ගොඩක් වැදගත්. වීඩියෝ කරද්දී අපි පිට කෙනෙක්ගේ දෙයක් අරගෙන දානවා නම් ඒක එයා දැනුවත් කරන්න ඕනේ. ඒ වගේම එයා කැමති නම් ඒක දාන්න බෑ. සාමාන්‍ය ස්ට්‍රයික්, කොපිරයිට් ස්ට්‍රයික් එකක් වගේ වැදුනොත් ඒක channel එක ලොකු ප්‍රශ්නයක්. සාමාන්‍ය channel එකට අවම විදිහට වදින්න පුළුවන් ස්ට්‍රයික් 3යි. ඒ ස්ට්‍රයික් 3 වැදුනොත් channel එක නැති වෙනවා. කොපිරයිට් ක්ලේම් එකක් වදුනට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක කොපිරයිට් පිළිබඳව මම වෙනම වීඩියෝ එකක් කරන්න. ඒක ලොකු කතාවක් තියෙනවා කොපිරයිට් ඇතුළේ. එතන තමයි වැදගත්ම දේ තියෙන්නේ. අපි channel එකක් හදන්නේ නිකන් මන්නේ. සාමාන්‍ය channel එක හොඳ තැනකට ආවම අපිට පුළුවන් එකකින් revenue එකක් ගන්න. මෙතන තමයි revenue එක ගන්න අපිට achievement එකක් තියෙන. achievement එක තියෙන්නේ. අපිට පළවෙනි achievement එක විදිහට දීලා තියෙන්නේ subscribers 1000ක් ගන්න. ඒක සාමාන්‍යයෙන් අපිට කරන්න ටිකක් ලේසි. මොකද අපි අඳුරන කට්ටිය ඔය කට්ටිය subscribe කරාම සෑහෙන subscribers ප්‍රමාණයක් ගන්න පුළුවන්. අමාරු මේක තමයි උතන watch hours 4000. සාමාන්‍යයෙන් අපි දාන වීඩියෝ පැය 4000ක් බලන්න කට්ටිය. අපි උදාහරණයකට පැයක වීඩියෝ එකක් දැම්මොත් ඕක හරියටම පැය ගානේ 4000ක් බැලුවොත් පැය 4000 නිකම්ම කම්ප්ලීට් වෙනවා. වැදගත්ම දේ ඔය ටික වෙන්න ඕන අවුරුද්දක් ඇතුළත. සබ්ස්ක්‍රයිබර්ස්ලා නම් ප්‍රශ්නයක් නැහැ. අපි දාන වීඩියෝ පැය 4000 හැදෙන්න ඕනේ අවුරුද්දක් ඇතුළත. ඊළඟට කොපිරයිට් ප්‍රශ්නෙට අපිට පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් වගේ දාද්දී YouTube එකෙන්ම අපිට දීලා තියෙනවා මියුසික් ටික. මෙතන තියෙනවා. නැත්නම් YouTube එකේ NCS කියලා සර්ච් කරලා no copyright music කියලා වෙනම තියෙනවා. නැත්නම් මේ මියුසික් ඩවුන්ලෝඩ් කරලා දාන්න පුළුවන්. ඒකට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක තමයි අපිට සාමාන්‍යයෙන් channel එකක් කරගෙන යද්දී සාමාන්‍යයෙන් පැහැදිලි කරන්න ඕන දේ තමයි තියෙන්නේ. ඔය ටික හරියට කරලා අපි වීඩියෝ අප්ලෝඩ් කරොත් අපිට පුළුවන් channel එක සාර්ථකව ඉස්සරහට කරගෙන යන්න. නිකන් ගෙදරට වෙලා ඉන්න කෙනෙක් නම් ඔයාලට පුළුවන් මොකක් හරි දක්ෂතාවයක් ඔයාගේ තියෙන පැත්තකින් හරි ඔයා ගේමින් වලට ආස නම් ගේමින් දොරට යන්න පුළුවන්. අය පැත්තෙන් කැමති දෙයකින් කිසිම දෙයක් නැත්නම් ගෙදර කරන එදිනෙදා කරන වැඩ ඔයාලට වීඩියෝ කරලා දාන්න පුළුවන්. ඒ වගේ දේවල් සාමාන්‍යයෙන් ඒ වගේ දේවල් තමයි ගොඩක්ම බලන්නේ. ඉතින් මේ වීඩියෝ මේ බලන කට්ටියගෙන් මම ඉල්ලන්නේ ඔයා channel එක පටන් ගන්න ඉස්සරහට මම දානවා ඔයාලට ලොකු ඩිවයිස් ඕනේ නැහැ.
පාවිච්චි කරන මොබයිල් ෆෝන් එක දැන් මොබයිල් ෆෝන් එකක් නැති කෙනෙක් නැති තරම්. ඉතින් මේ වීඩියෝ එක බලලා අදම channel එක පටන් ගන්න කියලා මම ඉල්ලනවා. ඔයාලට ප්‍රශ්න තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මේක කොහොමද කරන්න කියලා මම අනිවාර්යෙන් ඔයාලට ප්‍රයිවට් හරි මැසේජ් එකක් දාලා ඒක කියලා දෙනවා. එහෙනම් ඉතින් ඔයාලට මේ වීඩියෝ බලපු ඔයාලට මම සුබ පතනවා. channel එක පටන් අරන් ඉස්සරහට කරගෙන යන්න ජය ලැබෙන්න කියලා. කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන් ඔයාලගේ ප්‍රශ්න තියෙනවා නම් මම කමෙන්ට් ඔක්කොටම රිප්ලයි කරනවා. ඒ වගේම මේ වීඩියෝ එකට ලැබෙන ඔයාලගේ ප්‍රතිචාර අනුව තමයි මම අනිවාර්යෙන් ඉස්සරහට වීඩියෝ දාන්නේ. ඊළඟට මම වීඩියෝ එකක් හදන විදිය, එඩිට් කරන විදිය, මොබයිල් එකෙන් වීඩියෝ එක හදන්න පුළුවන් හොඳ ඇප් එකක් ගැන අනිවාර්යෙන් වීඩියෝ එකක් දානවා. ඒ වීඩියෝ එක හම්බ වෙනකන් මම මේ වීඩියෝ එක මෙතන ඉවර කරනවා. ඔයාලට ජය වේවා.